Guys, welcome back to my YouTube channel. ඉතින් මං අදත් සුපිරි ගේම් ප්ලේ වීඩියෝ එකක් ගෙනත් තියෙනවා. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Beach Bro Racing. ඒ කියන්නේ BB Racing කියලා ගේම් එක. ඉතින් අපි වැඩි කතාවට යන්නේ නැතුව ගේම් එකට යමු. ඔන්න ඉතින් මං රේස් එකට ආවා. ඉතින් අද රේස් දෙකක් ප්ලේ කරන්න තමයි හිතේ තියෙන්නේ. ඉතින් ගැම්මට රේස් දෙකක් ප්ලේ කරනවා. ඔන්න ඉතින් පටන් ගත්තා රේස් එක ගැම්මට. ආවෙකුත් ඉන්නවා යාළුවේ. අම්මට වෙන රොකට්ටුවක් සෙට් වුණා අපිට. අප්පට <laughs> කැලේ ගියේ. අවුලක් නෑ අවුලක් නෑ. ඊළඟ එකෙන් ගමු යාළුවේ. ආන් ගත්තා බඩු. අම්මට හඳක් වගේ එකක් සෙට් වුණා. අප්පට සිරි ඔක්කොම උඩ ගියා. කන් අප්පට කකුල කකුල අම්මට ආන් ගහේ වැදුණා නිසි. කමක් නෑ ඒත් ඒක ඉන්ක් එකක් තියෙනවා අපි ඒක දාමු. සිරි කවුද යකෝ මේවා දාන්නේ? දෙන්න කන පැලෙන්න. අම්මට සිරි සුරු සුරු අම්මට ගස් කඩාගෙන යන්න ඉතින් ආ ඉතින් දන්නවනේ අම්මට මේ මොකද අර උතර අප්පට තව කැරකිලා හරියෙත් නෑ නේ දෙන්නත් ඔකේ. අම්මට අම්මට මම දෙන්න ඕනේ නෑ ගැම්මක් කොල්ලෝ. ඒ අප්පට කකුල කකුල ආන් දුන්න අම්මට කවුද ඇඩ ගැට්ටියෝ මට ගන්න. හෙරිල්ලේ මට ගහන්න උඹලා. හිටපන්කෝ තොට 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 ආ ඉඳා දෙන්න උඹට. දමෙක් ගනි. ඔය ඊක දුන්නෙත් නෑ මුන්ට ආච්චිටට. ආ අම්මට කවුද යකෝ මේ පිටිපස්සෙන් අයින් එක? ඔක ගන්න ඉඳ. ඒක ඔය අම්මට මන් නෙවෙයි ගැහුවේ. කමක් නෑ. දෙක දෙක ගානට යන්නේ. ඔබ ගහන්න ඕන මචං වැදුණා නැතත් මේ අලුත් එකක් ගන්න. අම්මට ගෑස් යන්නේ හම්බුනේ. යමන් යමන් යමන්. අම්මට මට ඒ උඩ මුහු යනවා යකෝ කෙලගෙන අම්මට අර මුල අඩෝ පැනනේ එළියට. අදාළ නෑ අද අඩෝ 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 ෂේ කමක් නැද්ද ඒක? ඉතින් අදාළ නෑ. ඉතින් අපි ඊළඟ මැච් එකට යමු. අම්මට කන්ටිනියු දෙමු කන්ටිනියු. ඔව් පාර තරු දෙකයි වා සෙකන්ඩ් ප්ලේස් වලට කන්ටිනියු නෝ thanks අපිට ඕනේ නෑ. යන් හතර ගැම්මක් තමයි. මේක එක හදන. මොකක්ද සුද්දා? ඉතින් ඔයාලා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? මොකද්ද අනේ ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. අපිට හෙන ගහන්නේ නෑනේ. තේරුම් ගනි. පිස්සු යකෝ. හරි හරි. වැඩි කතා ඕනේ නෑ. සබ්ස්ක්‍රයිබ් කරලා දාලා ලයික් එකක් මත වීඩියෝ එක දාලා යමු වීඩියෝ එක බලන්න. හරි හරි ගම්මත් තමයි අම්මට හම්බුණානේ ඉන්ක් එකක් හම්බුණා සුද්දා. තියන් ඉන්ක් එකේ අම්මට මං අහ් ගන්න එල්සි ප්‍රෝ කාරයා. තට්ටය ගැන විතරයි මං දන්නේ එල්සි ප්‍රෝ කියලා. ඔහෙ කා හම්බුණා ගැම්මක් තමයි. අපි පාගලේ යමුකෝ හැටිට හැටි. අම්මේ. අපි පාගලේ යමුකෝ හැටිට හැටි. තව පොඩ්ඩෙන් බිමනේ. අන්න අර තඩි රෝද ඇවිල්ලා. හරි මාව තිබුණා. අඩෝ මේ ආවින් එක මට ගියා. හරි ගැම්මක් තමයි. අයිදා සුලි සුලකින් කැරකි කැරකි. ඇයි අනේ ඌ කෙලින්ම වෙන්නේ? ඒකනේ බැරි. නුහු පායනවා පෙත්ත. ගැම්මට යන් යාළුවේ. හරි. ඉතින් ලැප්පේ තියෙන සුද්දා. එල්සි පෝ කාරයා වැටුන්නේ නෑ. එල්සි පෝ. රොකට් එක එල්සි පෝ කාරයා වැඩි ඈ. ඒකට වදින්නේ එල්සි වැඩක් පෝ නෑ. කාරයා ගානට වැඩි. අම්මට එල්සි පෝ සුද්දානේ. ඇයි ඔඩ ඒක වැදුන්නේ. වැදුන්නේ පොළොවට. අම්මට මේ එල්සි පෝ කනේ නම. ඒ වාහනේ ස්පීඩ් යාළුවේ. නෝමල් පොඩි වැඩ කැල්ලක් දාලා යන්න ඕනේ. අඩු මං දෙකවත් එන්න ඕන සුද්දා. තම්බ අම්මට. අර ඉවරයි. හරි දැන් මට උමාවනේ තල්ලු කරන්නේ. දැන් පලයන්කෝ. හරි එල්සි පෝ කාරයාට පාරක් සුද්දෙක් යනවා. සුද්දා. දැන් උඹ පෝනියා. දෙන්න උඹට. කමක් නෑ දාගෙන පෝනිය මූ. සුද්දනේ ඉතින්. අයියෝ මේකෙන් දෙවෙනි ඉතින්. ඇයි ඔය ටික ඉතින් දෙක තමයි ඉතින් දෙක. දෙක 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 සෙකන්ඩ් ප්ලේස්. කමක් නෑ සෙකන්ඩ් ප්ලේස් ගත්ත එක සතුටුයි. ඉතින් ගයිස් අදට අපි ගිහින් එන්නම්. ඔයාලා අපි තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ගයිස් අදට අපි ගිහින් එන්නම්. වෙන වීඩියෝ එකකින් හම්බ වෙනකන්. හොඳට ඉන්න නරකට ඉන්න එපා. බයි..